අයිබෝන් කියලා හැමදෙනාම අපේ YouTube channel එකට අදත් අපි පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ මැනුවල් කාර් එකක් ගෙදර තිබුණත් ලයිසන් එක ගන්න ඒකේ එලව ගන්න විදිහක් නැතුව ඉන්න. එහෙම නැත්නම් කාර් එකක් ගන්න ඉන්න හැමෝටමත් වැදගත් වෙන මැනුවල් කාර් එකක ගියර් ලිවර් එක අල්ලන හැටි ඉඳලා ගියර් පද්ධතිය ක්‍රියා කරන්නේ කොහොමද? ඊට අදාළ දේවල් වගේම ගියර් එක අල්ලද්දී අනිත් අතින් සුක්කානම හසුරවන්නේ කොහොමද කියන එක ගැන අද ඔයගලන්ට අපේ වීඩියෝ එකෙන් දැනගන්න පුළුවන්. අද වෙනකොට වාහන ගැන උනන්දුවක් තියෙන හැම කෙනෙක් වගේම වාහනයක විවිධ හැඩවලින් තියෙන ගියර් ලිවර් ඔයගොල්ලන් දැකලා තියෙන්න පුළුවන්. නමුත් මෙහි තියෙන දේවල් වැරදි විදිහට හැසිරවීම තුළින් ඔයගොල්ලන් නොහිතන තරමේ අනතුරක් වාහනයට සිද්ධ වෙන්න පුළුවන් කියලා ඔයගොල්ලන් නිකමටවත් හිතුවද? ඉතින් අපේ YouTube වීඩියෝ එක බලන ඔයාලා තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහලින් තියෙන subscribe button එක click කරලා දිගින් දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා මතක් කරන්න කැමතියි. හොඳයි. අපි මුලින්ම බලමු හරියටම ඕගොල්ලන් සුක්කානම එහෙම නැත්නම් ස්ටියරින් වීල් එක අල්ලගන්නේ කොහොමද කියලා. මුලින්ම හිතන්න මේක ඔයාලගේ අතේ තියෙන ඔරලෝසුව කියලා. එතකොට ඔරලෝසුවේ ඉලක්කම් 12ක් තියෙනවානේ. ඒ ඉලක්කම් 12න් ඔයාලගේ වම් අත 9 දකුණු අත 3 තියාගන්න ඕනේ. එහෙම අල්ලගත්තට පස්සේ ඔයාලගේ වම් අතේ තියෙන ඔරලෝසුවේ 7ත් 11ත් අතර ඔයගොල්ලන්ගේ වම් අත ගෙනියන්න පුළුවන්. වම් අත එහෙම ගෙනියනකොට ඔයාලගේ දකුණු අත 1ත් 5ත් අතර ගෙනියන්න පුළුවන්. එතකොට මේ 9යි 3 පොසිෂන් එකට ස්ටියරින් එක අල්ලගෙන වාහනේ ධාවනය කරද්දී ඔයගොල්ලන්ට වෙන්න පුළුවන් අනතුරු බොහොමයක් මගහැර ගන්න පුළුවන් වෙනවා. ඉස්සර කාලේ නම් 10-2 පොසිෂන් එකට ස්ටියරින් එක ඇල්ලුවා. නමුත් ඒකෙදී ඔයාලට හදිසි අවස්ථාවකදී වෙන්න පුළුවන් අනතුරු මගහරව ගන්න අමාරු වෙනවා. ඒකට හේතුව ඉස්සර ගොඩක් වාහනවල එයා බෑග් කියලා දෙයක් තිබුණේ නැති නිසා. 10-2කට අල්ලන් ගියාම එහාට මෙහාට හසුර ගන්න පුළුවන් වුණා. නමුත් දැන් අලුත් වාහනවල අනතුරකදී වායු බැලුණය පැයට කිලෝමීටර් 200ක් 300ක් විතර වේගයකින් ක්‍රියාත්මක වෙන නිසා තමන්ගේම අත ඇවිල්ලා තමන්ගේ මූණ වදින්න පුළුවන් සම්භාවිතාව ගොඩක් වැඩි. ඒ නිසා අපි හැමෝම ඊට පස්සේ 9-3 පොසිෂන් එකට ස්ටියරින් එක අල්ලලා මුලින් කිව්වා වගේ දකුණු අත 1.5 අතරත් වම් අත 7.11 අතරත් පුෂ් ඇන්ඩ් පුල් මෙතඩ් එකට හොඳ කන්ට්‍රෝල් එකක් සහිතව සුක්කානම හසුරවන්න පුරුදු වෙමු. හොඳයි. දැන් ඔයාලා දන්නවනේ වාහනේ කොහොමද සුක්කානම අල්ලගන්නේ කියලා. එහෙම අල්ලගෙන වාහනේ ධාවනය කරන්න පටන් ගන්න කොහොමද කියලා දැන් අපි බලමු. මුලින්ම ඔයාලට පේනවද මම වාහනේ ගියර් එක අල්ලන් ඉන්න විදිය. මෙන්න මේ විදිහට ගියර් එක අල්ලලා අපි මුලින්ම බලන්න ඕනේ අපේ ගියර් එක කොතනද තියෙන්නේ කියලා. එහෙම අල්ලලා දෙපැත්තට මෙන්න මේ විදිහට කරලා බලන්න. පේනවද දෙපැත්තට යන්නේ කොහොමද කියලා. නමුත් ගියර් එකක නම් මේ විදිහට ක්‍රියා කරවන්න හැකියාවක් නැහැ. මෙහෙම තිබුණොත් අපි ගියර් එක මැදට ගේනවා. මේකට කියන්නේ නියුට්‍රල් ගියර් එක කියලා. එහෙම නැත්නම් නෝ ගියර් පොසිෂන් එක. මේ නිදහසේ චලනය වන අවස්ථාවේදී වාහනේ ගියර් එක එකකට එන්ටර් වෙලා නැති නිසා වාහනේ පන ගන්න විට ඉදිරියට හෝ පසුපසට තල්ලීමක් සිදු වෙන්නේ නැහැ. මේ වීඩියෝ එක බලන ඔයාලා කවුරු හරි පළවෙනි වතාවට රියදුර වශයෙන් නගින කෙනෙක් නම් වාහනේ ගැන අවබෝධයක් තියෙන කෙනෙක් ළඟක ඉන්න වෙලාවක මේ දේවල් කරලා බලන්න අමතක කරන්න එපා. එහෙනම් දැන් අපිට පුළුවන් වාහනේ හිමින් පන ගන්නවන්න. වාහනේ පන ගන්නනකොට ඔයාලගේ සුක්කානමට දකුණු පැත්තෙන් තියෙන යතර අපි අල්ලගන්නේ මෙන්න මේ විදිහට. පේනවද? මෙහෙම අල්ලලා අපි යතර ඔන් කරනවා. ඊට පස්සේ අපි මේක දෙවෙනි කට්ටට කරකවන විට ඔයාලට පෙනෙයි වාහනේ මීටර් බෝඩ් එකේ ලයිට් එක පත් වෙලා තියෙනවා. මේකට කියන්නේ ඉග්නිෂන් පොසිෂන් එක. ඊළඟ කට්ටේදී තමයි වාහනේ ස්ටාර්ට් වෙන්නේ. ඒකට වාහනේ ස්ටාර්ටර් මෝටර එක කරකවලා එන්ජිම ක්‍රියාත්මක වෙද්දිම ඔයාලා යතුරට යොදපු බර අතාරින්න ඕනේ. එහෙම නොවුනොත් වාහනේ ස්ටාර්ටර් මෝටරයට හානියක් වෙන්න පුළුවන්. ඊළඟට දැන් අපි බලමු කොහොමද මේක ෆස්ට් එකට දාන්නේ කියලා. මේකට කලින් ඔයාලා වාහනේ ප්‍රධාන පැටල් තුන අඳුරගන්න ඕනේ. මේවට අපි කියන්නේ A, B, C පැටල් කියලා. A ඇක්සලරේටර් එක, B බ්‍රේක් එක, C ක්ලච් එක. මුලින්ම අපි වම් පැත්තෙන් තියෙන ක්ලච් පැටල් එක වම් කකුලෙන් හොඳට අඩියටම පාගලා බලනවා. මේකෙන් වෙන්නේ වාහනේ එන්ජිම හා ගියර් පද්ධතිය අතර පාලනයක් සිදු කරන්නට අපිට අවස්ථාවක් සැලසෙන එක. දෙවැනියට මැදින් තියෙන්නේ බ්‍රේක් පැටල් එක. ඊට පස්සේ තියෙන්නේ දකුණු පැත්තෙම ඇක්සලරේටර් එක.
මේ දෙක අපි මාරුවෙන් මාරුවට දකුණු කකුලෙන් පාගනවා. බ්‍රේක් එකකින් වාහනේ නවත්ත ගන්න අපිට හැකියාව ලැබෙනවා වගේම ඊළඟට දකුණින් තියෙන ඇක්සලරේටරෙන් අපිට පුළුවන් වාහනේ වේගය වැඩි කරන්න වගේම වාහනේ වේගය අඩු කරන්නත්. ඊළඟට ඔයාලා වාහනේ සීට් එක හදාගන්න ඕනේ. නිර්දේශිත මට්ටම් වලට අනුව ඔයාලා අතේ දිග හැර ඉන්නකොට අතේ මැණික් කටුව වෙනකන් දිගට වාහනේ සුක්කානුම තියෙන්න ඕනේ වගේම ස්පැටල් එක සම්පූර්ණයෙන් පාගන්න පුළුවන් මට්ටමට මේ සීට් එක හදාගන්න ඕනේ. ඔයාලට ඇඩ්ජස්ට්මන්ට් දෙක සීට් එකේ දකුණු පැත්තෙන් හා ඉදිරිපස පහලින් දීලා තියෙනවා. හොඳයි. දැන් මේ සියලු දේවල් හරිනම් වම් කකුලෙන් ක්ලච් එක පාගලා මම මේ අල්ලන් ඉන්න විදිහට ගියර් එක අල්ලලා වම් පැත්තට පොඩ්ඩක් බරක් දීලා ඉස්සරහට තල්ලු කරන්න ඕනේ. එහෙම තල්ලු කරාම වාහනේ ෆස්ට් ගියර් එකට දාන්න පුළුවන්. පේනව නේද? මේ උඩින් ගහලා තියෙන වගේම වම් පැත්තට කරලා ඉස්සරහට කරාම ෆස්ට් එකට වැටෙනවා. එහෙම දැම්ම කියලා අපිට එකපාරටම වාහනය ගෙනියන්න බෑ. දැන් ෆස්ට් එකට දැම්මට පස්සේ ඔයාලා වාහනේ හෑන්ඩ් බ්‍රේක් එක අවපාත කරන්න ඕනේ. අවපාත කරනවා කියන්නේ හෑන්ඩ් බ්‍රේක් ලිවර් එක පාත් කරන්න ඕනේ. එහෙම පාත් කරන්න නම් ඔයගොල්ලන්ට දැන් පේනව නේද මම මේ ලිවර් එක අල්ලන් ඉන්න විදිය. අපේ මෙහෙම ඇඟිලි ටික තිබ්බහම පල්ලෙහායින් අපිට හොඳට කට්ට හතරක් අහු වෙනවා අපේ ඇඟිලි ටික හිටින්න. ඊට පස්සේ අපිට මෙන්න මේ පේන පොඩි බටන් එක ලාවට ප්‍රෙස් කරලා චුට්ටක් උස්සන්න ඕනේ. හැබැයි මේක පහත් කරන්න කලින් අනිවාර්යයෙන්ම බ්‍රේක් එක පාගෙන ඉන්නම ඕනේ. හොඳයි. දැන් ඔයාලා 90%ක්ම වාහනේ ධාවනය කරන්න සූදානම් මට්ටමේ ඉන්නවා. දැන් ඕගොල්ලන් දකුණු පැත්තේ කන්නඩිය බලලා දකුණු පැත්තට සිග්නල් එක දාන්න ඕනේ. ඒ වගේම දැන් ඔයගොල්ලන් කන්නඩිය හදන විදිය දන්නේ නැත්නම් අපේ කන්නඩිය හදන වීඩියෝ එකත් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක අවසානයේ බලන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඔයගොල්ලන්ට අඟලෙන් අඟල හෙමින් ක්ලච් එක ගේන ගමන් ටික ටික පාරට වාහනේ ගන්න පුළුවන්. ඉතින් මේ වගේ හෙමින් පාරට අරන් යන ගමන් ඔයාලට ටික ටික ඇක්සලරේටරේ පාගලා වේගය වැඩි කරලා ධාවනය කරන ගමන්ම නියමිත වේග සීමාවලදී ගියර් එක මාරු කරන්න අවස්ථාව උදා වෙනවා. එහෙම කරද්දී ඔයාලා පළවෙනියෙන් ක්ලච් එක පාගද්දිම ඇක්සලරේටරේ අතෑරලා ගියර් එක මාරු කරලා නැවතත් ක්ලච් එක දෙද්දිම ඇක්සලරේටරේ පාගන්න ඕනේ. ඊට පස්සේ අපිට තියෙන්නේ වාහනේ නවත්ත ගන්න එක. වාහනේ නවත්තද්දී ඔයාලා පළවෙනියෙන් බලන්න ඕනේ කොහෙද ඔයගොල්ලන්ට වාහනේ නවත්ත ගන්න පුළුවන් තරමේ හොඳ ඉඩක් තියෙන්නේ කියලා. එහෙන් බලන ගමන් ඔයාලට වමට සිග්නල් එක දාලා වාහනේ වේගය අඩු කරන්න පුළුවන්. එහෙම හරියටම ඉඩ තියෙන තැනක් හමු වුණාම හෙමින් වමට අයින් කරලා පාරට සමාන්තර වෙන්න වාහනේ නවත්තන්න ඕනේ. ඉන්පසුව සිග්නල් එක නිවලා ගියර් එක නියුට්‍රල් කරලා හෑන්ඩ් බ්‍රේක් එක ඇද්දාම වාහනේ ධාවනය නිමා කරන්න ඕගොල්ලන්ට අවස්ථාව උදා වෙනවා. ඉතින් අපේ මේ වීඩියෝ එකෙන් ඔයාලට වටින දේවල් අදත් ඉගෙන ගන්න ඇති කියලා අපි හිතනවා. අපි ඉදිරියට හැම සෙනසුරාදාවකදීම ඔයාලට දැනුමට තවත් දෙයක් එකතු කරන්න මේ වගේ වීඩියෝ පාඩම් මාලාවක් රැගෙන එනකොටම ඒ ගැන දැනුවත් වෙන්න පහත තියෙන subscribe button එක ක්ලික් කරලා ඊට දකුණේ තියෙන bell icon එක ක්ලික් කරලා තියන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඕගොල්ලන්ගේ වටිනා අදහස් කමෙන්ට් එකකින් අපිට යොමු කරන්න. නැවත හමු වෙනකම් පරිස්සමින් ඉන්න. ඔබට සුබ දවසක් වේවා.